Harini Amar Surya Garu Mantumiya Utumita Amar Singh Mantumiya Utumita Minadi Dahataka Kalyak Thibena Stuti Sabhapati Tuma Kalya Laba Deema Pilibandawa May Ada Vivadayata Ganna Arakshaka Amathyanshayat Mahajana Arakshawa Pilibanda Amathyanshaya Pilibanda Visheshayenma May Wasara Thula Wen Karapu Mudal Pilibanda Vishala Sakatchawak Samajaya Thulath May Wena Vithath Sidhu Emin Thiyenawa Wenadatath Wada E Sakatchawa Siddha Wemin Pawathinawa Moko Meweni Arthika Arbudayak Thulath Arakshaka Amathyanshaya Pilibanda Wiyadama ගැන වෙනදටත් කතා නොකරන පිරිස් අද ඒ පිළිබඳ කතා කරමින් ඉන්නවා. අපි දන්නවා 2022ට වඩා මෙවර ආරක්ෂක අමාත්‍යාංශයට 10%කින් ආරක්ෂක ශේෂ්ත්‍රයට 10%කින් වැඩි වෙලා තියෙනවා. 100ට ආරක්ෂක සේවාවත් ඒ වගේම මහජන ආරක්ෂා පිළිබඳව ගත්තත් 14.17කින් මේ වෙනකොට වැඩ කරලා තියෙනවා. ජනාධිපති කිව්වා මේ අයවැය තුලිනුත් ඔහුගේ ප්‍රතිපත්ති තුලිනුත් ඔහු නිශ්ශබ්ද බහුතරය වෙනුවෙන් තමයි ක්‍රියාත්මක කරන්න කියලා. මේ නිශ්ශබ්ද බහුතරය වෙනුවෙන් වැඩ කරන්න ආරක්ෂක අමාත්‍යාංශයටයි මහජන ආරක්ෂක අමාත්‍යාංශයටයි වැඩ කළා. කොහොමද ඒ බහුතරයට සේවය කරන්න කියලා දැනගන්න අපි කැමති. මොකෝ මේ අයවැය තුලත් මේ නිශ්ශබ්ද ඔහු කියන නිශ්ශබ්ද බහුතරයට අධ්‍යාපනය සෞඛ්‍ය වැනි සමාජ ආරක්ෂණය වැනි ක්ෂේත්‍රවලට වැඩි කරලා තියෙන ප්‍රමාණයත් එහි එකතුවත් ගත්තම ආරක්ෂක අමාත්‍යාංශයට ඊට වඩා දෙගුණයකින් විතර වැඩි කරලා තියෙනවා. ඉතින් මම හිතන්නේ හරිම පැහැදිලි මේ අයවැය තුලිනුත් ජනාධිපතිගේ කියන කතා තුලිනුත් නිශ්ශබ්ද බහුතරය හැටියට ඔහු දකින්නේ මොකද්ද කියන එකත් නිශ්ශබ්ද බහුතරයට සිදුවිය යුත්තේ මොකද්ද කියන එක ගැනත් ඉතාමත්ම පැහැදිලි. අත වශයෙන්ම ජනාධිපති රනිල් වික්‍රමසිංහගේ කතාව තුලින් එක ප්‍රයෝජනයක් සිද්ධ වෙනවා. මම හිතන්නේ අපි සියලු දෙනාටම මේ ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදයේ සීමාවන් තේරුම් ගන්න ඔහු අපිට විශාල උදව්වක් කරනවා. මොකද ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදය කියන එක වෙනුවෙන්නේ ජනාධිපති රනිල් වික්‍රමසිංහ ජීවිත කාලය තුලම පෙනී ඉඳලා තියෙන්නේ. ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදය අපි දන්නවා මූලික පදනමක් තමයි සිවිල් දේශපාලන අයිතීන් පුද්ගල නිදහස වැනි දේවල් වෙනුවෙන් පෙනී ඉන්න එක සහ ඒවා ආරක්ෂා කරන එක. නමුත් මං හිතන්නේ අද අපිට ඉතාමත්ම හොඳින් පෙන්නුම් කරනවා රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාගේ ක්‍රියාකලාපයත් ඔහු හැසිරෙන විදිය තුලිනුත් මේ ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමේ සීමාවන් අපිට හොඳටම තේරුම් ගන්න පුළුවන්. මොකද මේ ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදය කියන්නේම ඒ ඔවුන් මේ සිවිල් දේශපාලන පුද්ගල නිදහස කියන සියලු දේම ආරක්ෂා කරන්නේ පාලක පන්තිය තර්ජනයට පත් නොවන තාක්කල් පමණයි කියන එක ඔවුන් ඔහුගේ හැම ක්‍රියාවෙන් සහ හැම ප්‍රකාශය තුළින්ම මම හිතන්නේ හොඳටම දැන් ඔප්පු වෙමින් යන්නේ. අරගලය නිසා නෙවෙයි ලු ජනාධිපති බලය ඔහුට හිමි වුණේ. දැන් ඒක අදත් ඔහු තවදුරටත් අපිට විස්තර කරලා කියනවා. අරගලය සිද්ධ වුන් නැත්තං ඒ ජනතා නැගිටීම සිද්ධ වුන් නැත්තං හිටපු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂට සිද්ධ වෙන්නේ නැහැ ඔහුව අගමැති කරන්නවත් මේ රටින් පිට වෙන්නවත්. ඒ සිද්ධිදාමය හරහා තමයි රනිල් වික්‍රමසිංහ මේ රටේ ජනාධිපති වෙන්නේ. ඒ අරගලය සිද්ධ වෙන කාලය තුල ඔහු කියපු දේවල් සහ ඔහු අරගලය වෙනුවෙන් පෙනී හිටපු දේවල් මේ රටේ ජනතාවට අමතක වෙලා නැහැ ඔහුට අමතක වෙලා තිබ්බට. ඉතින් ඒ නිසා මම හිතන්නේ ඔහු නොදැනුවත්ව නෙවෙයි මේ කිසි දෙයක් කරන්නේ. ඔහු මේ තේරුම් ගන්න බැරි හින්දවත් අමතක වීමේ ප්‍රශ්නයක් නිසාවත් නෙවෙයි මේ විදියට කතා කරන්නේ. බලයට ආවෙන් පස්සේ ඔහුගේ ක්‍රියාකලාපය වෙනස් වෙලා තියෙන්නේ. ඔහු අද කොන්දේසි විරහිතව පෙනී ඉන්නේ පාලක තන්ත්‍රය පාලක පන්තිය වෙනුවෙන් පාලක පන්තිය ආරක්ෂා කිරීම පිළිබඳව කියන එක දැන් තර්කයක් නෑ. ඒක ඉතාමත්ම පැහැදිලි. එක අතකින් අපිට හරිම පහසුයි ඉස්සරහට වැඩ කරන්න. මොකෝ බෙදීම් රේඛාව දැන් හොඳටම ඔහු ඇඳිමින් යන්නේ. ජනතාව ඉන්නවා එක පැත්තක
පාලක පන්තියේ ඉන්නවා අනිත් පැත්තේ ජනාධිපති ඉන්නේ කාගේ පැත්තේද කියන එක ඉතාමත්ම පැහැදිලි සහ ජනාධිපති රනිල් වික්‍රමසිංහ බලයට ඒ ඒ එම ජනාධිපති විධායක ජනාධිපති වුණයින් පස්සේ විශේෂයෙන්ම ඔහු මා හිතන්නේ හැම ශේෂ්ත්‍රයක් පිළිබඳවත් හැම මාතෘකාවක් පිළිබඳවත් විශේෂඥයෙක් බවට පත් වෙලා තියෙනවා සියලු දෙනාටම උපදෙස් දෙන්නෙක් බවට පත් වෙලා තියෙනවා ස්ත්‍රීවාදය පිළිබඳද ආර්ථික විද්‍යාවද මානව හිමිකම්ද සියලු දේ පිළිබඳව ඔහු දැන් අපිට උපදෙස් දෙමින් යන්නේ හා ඉතින් ප්‍රජාතන්ත්‍රවාදය මේ සියලු දේ පිළිබඳව විශේෂඥය සහ සියලු දේ පිළිබඳව අන දෙන්නා පවට ඒවා විග්‍රහ කරන්නත් ඒවා අර්ථකථනය කරන්නා බවටත් ඔහු පත් වෙලා තියෙනවා අපි කැමති එක දෙයක් මතක් කරන්න ඔහුට එහෙම කතා කරන්නත් ඔහුට එහෙම විග්‍රහ කරන්නත් සම්පූර්ණ අයිතිය තියෙනවා නමුත් ඔහු මතක තියා ගන්න ඕනේ මේ රටේ ජනතාව කියන්නේ ඔහුගේ කැබිනට් එකවත් UNP එකේ තියෙන කෘත්‍යාධිකාරී මොකද කෘත්‍යාධිකාරී මණ්ඩලයවත් නෙවෙයි ඔවුන්ට ඒ විදියට නිශ්ශබ්දව ඔහු කියන දේවල් වලට ඇහුම්කන් දීලා එහෙයි කියන දෙයක් මේ රටේ ජනතාවට මේ රටේ පුරවැසියන්ට එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඔහුට දේවල් කියන්න පුළුවන්. ඔහුට දේවල් අණ දෙන්න පුළුවන්. ඒවා පිළිපදින්න මේ රටේ ජනතාවවත් මේ රටේ පුරවැසියන්ටවත් කිසිම අවශ්‍යතාවයක් නැහැ කියන එකත් අපි මතක් කරන්න ඕනේ මේ රටේ ජනතාව අරගල කරන්නේ උද්ඝෝෂණය කරන්නේ විරෝධතාවය පත් කරන්නේ මානව හිමිකම් වෙනුවෙන් පෙනී ඉන්නේ ජනාධිපතිගෙන් හෝ පොලිස් අමාත්‍යවරයාගෙන් හෝ පොලිසියෙන් හෝ අවසර හෝ බලපත්‍ර අරගෙන නෙවෙයි එහෙම කරන්න ඕනෙත් නැහැ මම කැමති මේ වෙලාවේ මතක් කරන්න 1983 විවියන් ගුණවර්ධන ඒ හිටපු ඒ විවියන් ගුණවර්ධන කියන දේශපාල ඒ ඒ ඒ එතුමිය 1983 කාන්තා දිනය වෙනුවෙන් පෙළපාලියක් ගිහිල්ලා ඒ පෙළපාලියට පස්සේ කොල්ලුපිටිය පොලිසියට යම්කිසි ප්‍රශ්නයක් පිළිබඳව යන ගමන් ඇයව අත්අඩංගුවට ගන්නවා ඒ අත්අඩංගුවට අරගෙන ඒ සිද්ධ වුණයින් පස්සේ ඒකට සුප්‍රීම් මුසාවියේ නඩුවක් යනවා එතුමිය ඒකට විරුද්ධව ඇගේ මූලික අයිතිවාසිකම් උල්ලංඝනය වුණ බව ප්‍රකාශ කරමින් නඩුවක් කියනවා එහෙම නඩු තීන්දුවේ පැහැදිලිවම කියලා තියෙනවා පොලිස් ආඥා පනතේ 77(1) කියන සෙක්ෂන් එක 90 එතන තියෙනවා යම්කිසි උද්ඝෝෂණයක් පෙළපාලියක් යන්නේ ඉස්සෙල්ලා දැනුම් දිය යුතුයි කියලා. හැබැයි දැනුම් නොදීම වරදක් නොවේ. සහ දැනුම් දීමත් අවසර ගැනීමත් අතර විශාල වෙනසක් තියෙනවා කියන එකත් අපි මතක් කර දෙන්න තියෙනවා. මේ අපේ රටේම සුප්‍රීම් මුසාවිය තුලින් ඒක තහවුරු කළා තියෙනවා. එහෙම අවසරගත යුතුත් නැ බලපත්‍ර ගන්නෙත් නැ සුප්‍රීම් මුසාවියෙන් ඒ තහවුරු කරපු දේ මම නැවත වතාවක් කියන්න කැමති මේ රටේ ජනතාව උද්ඝෝෂණ කරන විදියත් වෙලාවත් ක්‍රමවේදයක් තීරණය කරන්නේ ජනාධිපති නෙවෙයි මේ රටේ ජනතාව මේ රටේ පුරවැසියන්. ඉතින් ඒ නිසා ඉතාමත්ම පැහැදිලි මේ මර්ධන යාන්ත්‍රය ශක්තිමත් කරන්නේ ඇයි කියන එක. මේ අයවැය තුල එන මේ ජනතා විරෝධී කාරණා සහ ඉදිරි යෝජනා පිළිබඳ අනිවාර්යයෙන්ම මේ සමාජයේ ප්‍රතිවිරෝධයක් ගොඩනැගෙනවා. ඒක මර්ධනය කිරීම සඳහාම තමයි මේ මර්ධන යාන්ත්‍රණය මේ විදියට ශක්තිමත් කරන එක පැහැදිලි. මෙතන හමුදාව හෝ පොලිසියේ ඉන්න සාමාන්‍ය සැබළුන් හා ඔවුන්ගේ ප්‍රශ්න පිළිබඳ නෙවෙයි මෙතන කතා වෙන්නේ. අද වෙනකොට අපි දන්නවා මේ ආරක්ෂක අංශ තුලත් ප්‍රභූ පන්තියක් පැන නැගිලා තියෙනවා. ඒ ප්‍රභූ පන්තිය ඒ ප්‍රභූ පිරිස ඒ ප්‍රභූ නිලධාරීන් තමයි දේශපාලඥයන් එක්ක ගනුදෙනු කරමින් මේ පාලන පන්තිය ආරක්ෂා කිරීමට සෑදී පැහැදී ඉන්නේ. සාමාන්‍ය පෞල්ව ඒ ආරක්ෂක අංශවල වැඩ කරන බහුතරයක් ඉන්නේ මේ රටේ සාමාන්‍ය ජනතාවගේ අම්මලා තාත්තලා දූලා පුතුන්. ඔවුන්ට මේ රටේ බහුතරයක් ජනතාව ජනාධිපති කියපු නිශ්ශබ්ද ජනතාවගේ ප්‍රශ්න ඔවුන්ටත් අදාළ වෙනවා. එම ප්‍රශ්න ඔවුන්ට මේ අයවැයට තුල ආරක්ෂක අංශයට වැඩි වෙච්ච මුදලින් එම ප්‍රශ්න විසඳෙන්නේ නැති බවත් ඔවුනුත් ඉතාමත්ම හොඳින් දන්නවා.
ඔවුන්ගේ දීමනාවල කැපිලා තියෙනවා ඔවුන්ගේ ආහාර පානවල අඩු කිරීම සිද්ධ වෙලා තියෙනවා විදේශගත පුහුණු වීම යනේව කප්පාදු කරලා තියෙනවා ඒ විදේශගත පුහුණු වීම වලට ගියාම දෙන දීමනා කප්පාදු කරලා තියෙනවා අඩුමතරමේ ප්‍රභු ආරක්ෂක සේවාව වෙනුවෙන් වැඩ කරන මේ නිලධාරීන් මේ පාර්ලිමේන්තුව තුල වැඩ කරන එම පොලිස් ඒ ආරක්ෂක සේවාවන්ගේ දීමනාව හරියට දෙන්නේ නැති තත්ත්වයක් අද තියෙන්නේ ඉතින් මේ විශාල මුදලක් තුලින් නඩත්තු වෙන්නේ ආරක්ෂා වෙන්නේ මේ බලාගන්නේ මේ ආරක්ෂක සේවාවේ ඉන්න බහුතර සාමාන්‍ය ජනතාවත් එක්ක ඉන්න පිරිසගේ ඒ ඔවුන්ගේ යහපැවැත්ම කිසිසේත්ම නෙවෙයි අපි බලන්න පුළුවන් දේශපාලන ප්‍රභූ පන්තිය තුල වගේම මේ ආරක්ෂක සේවාව තුල නිර්මාණය වෙලා තියෙන මේ ප්‍රභූ පන්තියේ කිසිම කප්පාදුවක් වෙලා නැහැ ඔවුන්ට ඔවුන්ගේ ඔය මේ ඉන්ධන කප්පාදු සිද්ධ වෙලා තියෙන ඉන්ධන කප්පාදු වලත් ඔවුන් ඒ නිලධාරී පන්තියට ඒවෙන් නම් කිසිම අඩුවක් සිද්ධ වෙලා නැති බව ඉතාමත්ම පැහැදිලියි ඉතින් මහජන ඇත්තටම හැබැයි මහජන ආරක්ෂාව කියන එක තුල වෙන්න දේවල් ගොඩක් තියෙනවා अपे विमर्शन पिलीपांद मीट वडा विधिमात्र केरण विधिया विमर्शन वल्ट ताक्षण योदागन एवसंधा मुदाल व्यंग्य तो एवगे गुडक देवा सिद्धवेन्नतीयन मे अपे आराक्षक सेवाव तुलतीयन मे संस्कृति බරපතල ලෙස දුෂ වෙනස් විය යුතුයි. අපි දන්නවා අපි දැක්කා මේ පහුගිය කාල තුලත් ඕඩර් ප්ලීස් ගරු නියෝජ්‍ය කාර්ය සභාපතිතුමා ආසනයේ පැමිණ නැත. Honorable member, please continue. මේ ආරක්ෂක අංශ තුල තියෙන මේ සංස්කෘතිය බරපතල ලෙස ප්‍රතිසංස්කරණ වලට ලක්විය යුතුයි. අද වෙනකොට ස්ත්‍රී විරෝධී ඉතාමත්ම ස්ත්‍රී විරෝධී ප්‍රචණ්ඩ සංස්කෘතියක් මේ ආරක්ෂක සේවාව තුල තියෙන බව ඉතාමත්ම පැහැදිලියි. අපි දැක්ක පොලිස් කාන්තාවන්ට සලකපු විදිය. ඒ පොලිස් කාන්තාවන්ම ඊට පස්සේ ඔවුන්ව විමර්ශනයට භාජනය වෙනකොට ඔවුන්ම කියලා තියෙනවා ඒක ප්‍රශ්නයක් නෙවෙයි කියලා. ඒක තමයි වාර්තා වෙන්නේ ඇත්තද බොරුද දන්නේ. නමුත් එවැනි ප්‍රචණ්ඩත්වයට ලක් වෙන පොලිස් කාන්තාවරියකටවත් ඔවුන්ගේ ඇත්ත తత్వය හරියට කියා ගන්න බැරි සංස්කෘතියක් මේ ආරක්ෂක අංශ තුල දැන් මේ වෙනකොට තියෙන්නේ. අපි දන්නවා ආරක්ෂක අංශවලට සම්බන්ධ අය ඔවුන්ගේ පවුල් තුලත් ප්‍රජාව තුලත් විවිධ ප්‍රචණ්ඩත්ව ක්‍රියාවන් වලට අහුවෙලා තියෙනවා විවිධ ප්‍රශ්න වලට ඔවුන් මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. මේ සංස්කෘතිය තුලින් මේ නඩත්තු වෙන ඉතාමත්ම මානව විරෝධී අමනුෂ්‍යමේ ආකල්ප සහ ක්‍රියාකලාප පවත්වාගෙන යන සංස්කෘතියක් මේ වෙනකොට මේවා තුළ නිර්මාණය වෙමින් තියෙනවා. ඒවා වෙනස් විය යුතුයි. ඒවා ආරක්ෂක සේවයටත් ඉතාමත්ම හානිදායකයි. ආරක්ෂක සේවාව තුළින් විය යුතු සේවාව හරියට කරගන්න බැරි වීමටත් මේවා බලපානවා. මේවා ව්‍යුහාත්මක ප්‍රශ්න. මෙන්න මේවට මැදිහත් වෙන්න නම් ඉතාමත්ම වැදගත්. නමුත් අපිට විශ්වාස කරන්න බෑ මෙවැනි මේ ව්‍යුහාත්මක මේ වෙනස් විය යුතු සංස්කෘතිය පිළිබඳ මේ පාලන ක්‍රමය තුළ ඒවා වෙනස් වෙයි ඒවට ආමන්ත්‍රණය කරයි කියලා අපිට අදහස් කරන්න අපිට කිසිම බලාපොරොත්තුවක් තියාගන්න බෑ. ඒ වගේම අපිට නිතර අහන්න තියෙන දෙයක් තමයි ආරක්ෂක සේවාවේ ඒ සංස්කෘතිය වෙනස් කරන්න නම් අපි දකින විදියට වැදගත්ම දේ මේ ආරක්ෂක සේවාව තුළ තියෙන විනය පිළිබඳ අලුත් අර්ථකථනයක් ගෙන ඒම අතිශයින් වැදගත් කාරණයක්. මේ විනය පිළිබඳ නිතරම කතා කරලා තියෙනවා මම දැකලා තියෙනවා ඇහිලා තියෙනවා මේ පාර්ලිමේන්තුව තුලත් ආරක්ෂක සේවාවට සම්බන්ධ වෙලා ඉන්න හිටපු මන්ත්‍රීවරුන් ආරක්ෂක සේවාවේ විනය ගැන විශාල දේශනා පවත්වලා තියෙනවා. නමුත් අද වෙනකොට මේ විනය කියන දේ ඉතාමත්ම පටු විදියට අර්ථකථනය කරමින් යන්නේ. Honorable member, you have 2 more minutes. Thank you. ඒ විනය කියන්නේ අධිකාරී බලයටවත් උසස් නිලධාරීන් කියන දෙයටවත් දේශපාලඥයන් කියන දෙයටවත් කීකරු වීම නෙවෙයි විනය කියන්නේ. පාරේ මේ පොලිමේ හරියට යන එකට විතරක් නෙවෙයි විනය කියන්නේ. ප්‍රශ්න නොකිරීම කියන එක විතරක් නෙවෙයි විනය කියන්නේ.
එවැනි විනයක් එවැනි විදියට නම් අපි විනය අර්ථකථනය කියන්නේ ඒ විනය සුදුසු වෙන්නේ වහල් සමාජවලට අපිට අද අවශ්‍ය ප්‍රජාතන්ත්‍රවාදී සමාජයක් තුල විනය කියන එක අපිට මීට වඩා පුළුල් විදියට අර්ථකථනය කිරීමට අවශ්‍යයි ඒ විනය තුල පුද්ගලයන්ට වගකීමක් තියෙනවා සිතීමේ ශක්තිය තර්කන ශක්තිය තර්කණය තුල යම් කිසි නිගමනවලට එම සමාජයට හිතකාමී විදියට මානවවාදී විදියට තීරණ ගැනීම ප්‍රශ්න කිරීම පිළිබඳ ශික්ෂණයක් තිබීම අන්න ඒකටයි ඒකයි විනය කියන්නේ එවැනි විනයක් තමයි අපිට ප්‍රජාතන්ත්‍රවාදී සමාජයක් තුල අවශ්‍ය වෙන්නේ එහෙම නැත්නම් තමන්ගේ නිලධාරීන්ට සහ අධිකාරි බලයට බය වෙලා ඕ ඒකට යටත් වෙලා කීකරු වෙන එක නෙවෙයි විනය කියන්නේ අන්න ඒකත් අපි මතක තියාගත යුතුයි ඉතින් මෙවැනි මේ විකෘති වෙච්ච මෙවැනි විනයක් පිළිබඳ අදහසක් තියෙන නීතිය ක්‍රියාත්මක කිරීම පිළිබඳ විකෘති අදහස් දරන ජනාධිපති අදත් කියපු විදියට ප්‍රජාතන්ත්‍රවාදය නිදහස පිළිබඳ මේ විකෘති අදහස් තියෙන තාක් කල් මේ විදියට ආරක්ෂක අංශය වලට මෙහෙම මුදල් වෙන් කරන එක අතිශයම භයානක දෙයක් මේක තුලින් සිද්ධ වෙන්නේ ජනතාව එක පැත්තක ආරක්ෂක අංශ වෙන පැත්තක මේ අත් තුල ඇති වෙන මේ ඝට්ටනය මේ ඇති වෙලා තියෙන දුරස්ත වීම මේ ඇති වෙලා තියෙන අවිශ්වාසය තුලින් සමාජ ගැටලු සමාජ දේශපාලන ගැටලු තවත් තවත් අන්ත තැනකට යනවා මිසක් මේවා විසඳන්න කිසිම විදියකට මේවා ඉවහල් වෙන්නේ නැති බව මම හිතන්නේ අපි මතක තියා ගන්න ඕනේ අවසාන වශයෙන් මට කියන්න තියෙන්නේ ඉතාමත්ම පැහැදිලි මේ ආණ්ඩුවේ ක්‍රියාකලාපය තුලින් සහාය කරන ප්‍රකාශ තුලින් ඔවුන් යන මග මොකක්ද කියන එක ඒ මග මේ පාලන පන්තිය ආරක්ෂා කිරීම මිසක් ජනතාව වෙනුවෙන් පෙනී සිටින්න නැති එකත් ආරක්ෂක සේවාව ඔය මේ ට්‍රැප් එකට වැටෙන්නේ නැතුව බුද්ධිමත්ව සිතන ලෙස ඉල්ලා සිටීමෙන් මගේ වචන සල්පය අවසන් කරන ලබා දුන කාලයට බොහොමත්ම ස්තුතියි. Thank you. Honorable Lasantha Alagiyawana, you have 8 minutes. නියෝජ්‍ය කාර්ක සභා සභාපතිතුමනි අද